ඔන්න මේක තමයි අපේ අවුරුදු ඉවර වුණත් අවුරුදු ව්ලොග් එක. අනේ එඩිට් කරගන්න හරිම කම්මැලි කමේ හිටියේ. ඉතින් ඒ හින්දා චුට්ටක් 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 පරක්කු වුණා. එහෙනම් අපි වැඩි කතා නැතුව කෙලින්ම ව්ලොග් එකටම ගිහිල්ලා බලමු. Enjoy! එංගලන්තේ මාලිගාවේ උළු හෙල්ලෙන්න, හයේ ඒවා වදිනවා දැන් බඩු පෙරලෙන්න, ගෝඩාරම් අරන් බරේ වටේ බඳින්න. ඔන්න මං මේ උදේම ලෑස්ති වෙලා යන්නේ ළමයි සැලූන් එකට. මොකද කොහේ ගියත් ලස්සනට යන්න ඕනේ. ඔයාලා ඉතින් දැනටමත් දන්නවනේ මං කොහේ ගියත් කොතන ගියත් ඩ්‍රෙසිං වලට නම් යන්නේ සැලූන් රූම් බයි සෙව්වන්දි අක්කා ළඟ. ඔන්න මෙයා තමයි හැමදාම මැජික් එකක් දාලා මාව ලස්සන කරලා ගන්නෙ. ටඩා! දැන් ඉතින් මොරටුව බලා පිටත් වෙන්න තමයි තියෙන්නේ ළමයි. මං මේ යන්නේ සූර්යාභිෂේකය විත් ඔෂිත ෆර්නෑන්ඩෝ. මොරටුව ඉඳිබැද්දේ තමයි අවුරුදු උත්සවය තිබ්බේ. කට්ටිය දැනටමත් දන්නවනේ ඉතින් මොරටුව යනවා කියන්නේ අපි ඊළඟට හම්බෙන්නේ කවුද කියලා. ඔව් මගේ අපාය සහායකයා ෂෙවාන් තමයි. ඔන්න අපි කිව්වා වගේම ආයෙමත් ඔන්න මේක තමයි සර්ප්‍රයිස් එක. අද අවුරුදු උත්සවයක් තියෙනවා ළමයි. ඉතින් අපි දෙන්න කොහෙද මේ? කොහෙද මේ ඉදිබැද්දේ මං දන්නේ නැහැ කොහෙද කියලා. කොහොම හරි අපි අවුරුදු උත්සවයකට ආවා. අර කලින් ව්ලොග් එකේ කිව්වා වගේම ආයෙමත් අපි මේ වගේ ඇඳුම් වලට බහැලා තමයි අවුරුදු උත්සවයට ආවේ. කරොත් මොකක් හරි ආතල් වැඩක් තමයි ළමයි. අපි ඇවිල්ලා චුට්ටු වෙලාවකින් කට්ටිය කිරි උතුරන්න ගත්තා. ඒ වුණාට වෙච්ච දේ බලන්නකෝ. කකුලත් රිදෙනවා ඔයි. කොහොම අමාරුවෙන් ඉන්නේ. ළමයි දැන් පැයක විතර ඉඳන් මෙතන කිරි ඉතිරෙනවා. තාම ඉතිරෙන්නේ නෑ. දැන් කකුල් රිදෙනවලු ඉතිරෙනකම් කට්ටියගේ. බලාගෙන ඔව්, ඉතිරෙනකම් බලන් ඉන්නවා කට්ටිය ඔක්කොම. A few moments later. දැන් ඉතින් කෑමක් තමයි තියෙන්නේ. Yes, අපි කන්නයි යන්නේ බලන්න. ලස්සන පේනවා නේද? ලැජ්ජ නොවී කන්න. මොනවද මේ? රෝලා. රෝලා? අපි දැන් යනවා. අපි ගෙස්ට් කෙනෙක්ව ගන්න. ඔයාලා දන්න කෙනෙක් එයා ඇත්තටම ගොඩක් දන්න කෙනෙක්. ගොඩක් ප්‍රසිද්ධ කෙනෙක් එයා. ඔයත් ලස්සනයි. iPhone ද Android ද මල්ලි බබා? බාලා කාලා ඔක්කොම කරලා අපිට තිබ්බේ පොල් තෙල් පහන පත්තු කරන්න. ඉතින් ඒක තමයි මේ කරන්නේ. අරගලන් සරුවක් බොනවා. හෙනම දුකයි. අපිට නදී. ඔයා දන්නවද තනියෙන් තමයි බුදුහාමුදුරුවෝ බුදු වෙන්නේ හැටි. ඊට පස්සේ තමයි ධර්මයේ දේශනා කරන්නේ. වාසනාව මොකද්ද එක නම් අර මොකද්ද? ඔයාලා හැමෝගෙම ආදරයට නම් මං ගොඩාක් ආදරේ ළමයි. මං ගොඩක් මේ දවස් එන්ජොයි කළේ ඔයාලගේ ආදරේ හින්දාමයි. ලදරු කැලක් එනවා සෙලිබ්‍රිටි වෙලා ඉන්න ළමයා ඒවා. අපි දැන් මිඩ් වේ θ්‍රූ ඉන්නේ අපේ අවුරුදු උත්සවයේ. ඇත්තටම ඉතින් චුට්ටක් මේ වෙලාවේ අපිට කරන්න දෙයක් නෑ ඇත්තටම කිව්වොත් ඇහෙන්නේ නෑ. ඇහෙන්නේ නෑ සද්ද වැඩි. අපි දැන් අවුරුදු උත්සවයට ඇවිල්ලා දැන් තරග දෙක තුනක් එහෙම කළා. කොහොම හරි අපිට හම්බුණා. කවදා හම්බුණේ? අපිට ගොඩක් ඉන්ෆ්ලුවෙන්සර්ස්ලා හම්බුණා. අපි ඔයගොල්ලන්ට ඉන්ට්‍රොඩියුස් කරලා දෙන්නම් එයාලව අනිවාර්යයෙන්. ළමයි අතන ඩාන්ස් එකක් යනවා. ඉතින් අපි ඒක බලන ගමන් ඉන්නේ ඇත්ත වශයෙන්ම කිව්වොත් ඔයගොල්ලෝ දන්න දන්න කට්ටිය ගොඩක් ඉන්නවා. අපි තාරු අක්කා ඉන්නවා. එතකොට මේ අයියා, මිමි අක්කා, එතකොට තව කට්ටිය ගොඩක් ඉන්නවා. ඔයාලා ඩාන්ස් එක පෙන්නන්න. ළමයි ගෝණි පහින් යන්නේ ගෝණි. අවුවෙන් ආරක්ෂා වෙන්න අපි මෙහෙම. පයින්න. ආ සන්ෂයින් එක දාම ටිකක් ලස්සන තියෙනවා. වාව්. ඒත් නිකන් කර වෙලා වගේ වේ. මම දැස් දෙක දුඹුරු පාටට තියෙනව නේද? වශී වෙන බැල්ම. සූම් කරන්න බැරිද? යෝෂි යන්න ඇයි ඉතින් ඉදි කට්ටට නූල දාන්න අයියෝ. බෑ බෑ මට වෙන අයියලත් එක්ක ඉඳි කටු වලට නූල දාන්න කතා කරන්න මට බෑ. That's suspicious. අපි යමු පැණි. අපි පැණි බබරයා. ඔයත් එන්න. මාත්. හෙලිකොප්ටර් හෙලිකොප්ටර්. පොල්ලත් කඩාගෙන යනවා. අහන්න දුවේ පුතේ ආදර දුවේ පුතේ වලිගය කරකවතේ දිය මත. ඊට පස්සේ ලොකු දෙයක් වුණේ නෑ. ගොඩාක් තරඟ එක එක ඒවා ගොඩක් තිබ්බා. කරගෙන ඕනේ. නල්ල තමයි මෙතන මාර මාර ගේම්ස් වෙන්නේ. කල පුරවනවා. කල පුරවනවා. කට්ටිය අර කියවනවා අර පේනවනේ අර බැක්ග්‍රවුන්ඩ් එක පේනවා ෂෙවන් කියවනවා. කාත් එක මන් දන්නේ නෑ කොහොම හරි. ඉතින් මම ව්ලොග් එක කන්ටිනියු කරන්න වෙලා තියෙන්නේ මේ අවස්ථාවේදී. ඔකේ කට්ටිය යෝගට් කනවා යන්නේ. යෝගට් හලාගෙන කිරි ගාගෙන. අපි දැන් අර කියපු සර්ප්‍රයිස් එක කරන්න යන්නේ. ඔන්න ඔහොම තමයි අපේ ඩාන්සින් වන්නමත් ඉවර වුණේ. මං හිතන්නේ ඔයාලා දැනටමත් ෂෙවාන්ගේ TikTok එකෙන් ඩාන්ස් එකේ කෑලි ගොඩක් දැකලා ඇති. පැය 3යි ළමයි ප්‍රැක්ටිස් කරේ. හැබැයි ඩාන්ස් එක නම් බෝම්බ එකක් ලස්සනටම කරා. A few inches later. අවුරුදු කුමාරිය තෝරන්න ගත්තා ඉතින් මොරටුවට හොගාන වැස්ස. අපි කරවලා කරවලා ඉන්නේ. දැන් ඉතින් වැස්ස දෙවෙනවා. අයියෝ. වෙන ලෝකේ. අර ලයිට්ස් එක ඔක්කොම මේවා වෙලා. ආයි ළමයි රෑ තමයි අන්න අර අවුරුදු කුමාරි තෝරනවා. අපි ඉතින් බලන් ඉන්නේ ඒක ඉවර වෙනකන් DJ එක පටන් ගන්න. වැස්සට අපි එහෙම සැලුණාද ළමයි බැහැලා ඉවරයි. ඉතින් ඊට පස්සේ අපි DJ එකට තමයි ලෑස්ති වුණේ. තව ගෑනු එපා. මට ඉන්නවා බිසෝ. ඉස්සර ගෙනත් යන්න ඕන මාව. 2 hours later. කොහොම හරි අපි පිස්සු වගේ නැටුවා. තියෙන පිස්සු ඔක්කොම නැටුවා ළමයි. ඒ වුණාට ව්ලොග් එක ඉවර කරගන්න බායි කියන ක්ලිප් එක තමයි ගන්න බැරි වුණේ. අවුරුදු වන දනේ අවුරුදු ව්ලොග්ස් බලන්න. එහෙනම් ඔයගොල්ලෝ ගොඩක් එන්ජොයි කරා කියලා හිතනවා. මේක ලොකු ව්ලොග් එකක් නෙමෙයි, චුටි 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 ව්ලොග් එකක්. ඉතින් ආයෙ ව්ලොග් එකක් අරන් එනකන් ගිහින් එන්න ළමයි. බයි. ඔව් ඔව් BTS උත් බලලම යන්න. අපි ඉන්නේ දැන් අවුරුදු උත්සවයේ ඩාන්ස් එකේ මිඩ් ත්‍රූ ප්‍රැක්ටිස් අපිට ගෙනත් දුන්නා චාරුවක්. මේ වෙනවද දාඩිය මේ? ඔව් මේක මේ රාණි පාරට ආවේ උදේ ඉතින් දැන් තද පාටයි. මෙන්න අපි තෙරපෙනවා තෙරපෙනවා.